සියලු දෙනාටම සුබ දවසක් වේවා. assembly පරිගණක භාෂාව භාවිත කරමින් PIC microcontroller ප්‍රෝග්‍රෑම් කරගන්න ආකාරය පිළිබඳව ගෙන එන වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. එහෙනම් අපි වීඩියෝ එකත් එක්ක එක්වමු. මයික්‍රෝකන්ට්‍රෝලරයක් යනු IC එකකට සමාන උපකරණයක් වුවද එහි ඇති ප්‍රධානතම වෙනස වනුයේ ඒට විදුලිය සැපයූ විට ඒ ක්‍රියා කළ යුතු ආකාරය පිළිබඳව අපට ප්‍රෝග්‍රෑම් කරගැනීමට හැකිවීමයි. එනම් මයික්‍රෝකන්ට්‍රෝලරයක් යනු කුඩා පරිගණකයක් ලෙසටද අප සැලකිය හැකිය. මයික්‍රෝකන්ට්‍රෝලරයක් යොදා ක්‍රියාකාරී පරිපථයක් සෑදීමේදී අපට ප්‍රධාන වශයෙන් කොටස් කිහිපයක් අවශ්‍ය වෙනවා. එනම් මයික්‍රෝකන්ට්‍රෝලරයක් ක්‍රියා කරන සර්කිට් එකක්, මයික්‍රෝකන්ට්‍රෝලරය යොදා ක්‍රියා කරන සර්කිට් එකක්, මයික්‍රෝකන්ට්‍රෝලරය සඳහා ප්‍රෝග්‍රෑම් එක ලිවීම සඳහා ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක්, එම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක ක්‍රියා කරන සොෆ්ට්වෙයාර් එකක්, ඒ වගේම අපි ලියන ප්‍රෝග්‍රෑම් එක මයික්‍රෝකන්ට්‍රෝලරය සඳහා ප්‍රෝග්‍රෑම් කිරීම සඳහා යොදා ගන්නා ප්‍රෝග්‍රෑමර් එකක් අපට මේ සඳහා අවශ්‍ය වෙනවා. මෙහිදී මුලින්ම අපි මයික්‍රෝකන්ට්‍රෝලර් ගැන සලකා බලමු. මයික්‍රෝකන්ට්‍රෝලර් ගැන සලකා බැලීමේදී ප්‍රධාන වශයෙන් මයික්‍රෝකන්ට්‍රෝලර් කාණ්ඩ තුනකට අපිට බෙදා දැක්වීමට පුළුවන්. එනම් 8051 වර්ගයේ මයික්‍රෝකන්ට්‍රෝලර්, AVR මයික්‍රෝකන්ට්‍රෝලර් සහ PIC මයික්‍රෝකන්ට්‍රෝලර්. මේ අතරින් 16 ෆැමිලියකට අයත් PIC මයික්‍රෝකන්ට්‍රෝලරයක් PIC 10628 කියන මයික්‍රෝකන්ට්‍රෝලර් යොදා ගනිමින් ප්‍රෝග්‍රෑම් සකස් කිරීම තමයි මෙම වීඩියෝ සීරීස් එකේදී බලාපොරොත්තු වෙන්නේ. ඊට පස්සෙ ප්‍රෝග්‍රෑමින් සොෆ්ට්වෙයාර් ගැන සලකා බැලීමේදී මෙම ප්‍රෝග්‍රෑම් එකට ප්‍රෝග්‍රෑම් ලිවීම සඳහා අපි assembly language එක භාවිත කරනවා. එහිදී assembly language එකෙන් ප්‍රෝග්‍රෑම් ලිවීම සඳහා සොෆ්ට්වෙයාර් එක වශයෙන් MPLAB සොෆ්ට්වෙයාර් එක පාවිච්චි කරනවා. ඉන්පසුව එම MPLAB සොෆ්ට්වෙයාර් එක යොදා ගනිමින් ලියන ලද ප්‍රෝග්‍රෑම් එක හෙක්ස් ෆයිල් එකකට කන්වර්ට් කරනවා. එම හෙක්ස් ෆයිල් එක මයික්‍රෝකන්ට්‍රෝලර් තුළට ප්‍රෝග්‍රෑම් කිරීම සඳහා ප්‍රෝග්‍රෑමර් එකක් වශයෙන් අපිට විවිධ ප්‍රෝග්‍රෑම් භාවිත කිරීමට පුළුවන්. උදාහරණ වශයෙන් PIC 150 ප්‍රෝග්‍රෑමර් එක, PIC 2, PIC 3 ආදී වශයෙන් දැක්වීමට පුළුවන්. මේ වීඩියෝ සීරීස් එකේදී PIC 150 කියන ප්‍රෝග්‍රෑමර් එක තමයි අපි භාවිත කිරීමට බලාපොරොත්තු වෙන්නේ. එම ප්‍රෝග්‍රෑමර් එක අපිට දැක්විය හැකි. මේ ප්‍රෝග්‍රෑම් එක භාවිත කරන්නේ කොහොමද? මේ ප්‍රෝග්‍රෑම් එක යොදා ගැනීමෙන් කම්පියුටර් එකට ඩ්‍රයිවර්ස් ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද? මේ ප්‍රෝග්‍රෑම් එකට PIC මයික්‍රෝකන්ට්‍රෝලරයක් නිවැරදිව සවි කරන්නේ කොහොමද? නිවැරදිව හෙක්ස් ෆයිල් එකක් එක්ස්පෝර්ට් කරන්නේ කොහොමද? වැනි කරුණු පිළිබඳව අපි ඉදිරි වීඩියෝ එකකදී කතා කරමු. ඒ වගේම මයික්‍රෝකන්ට්‍රෝලරයක් යොදා සරල සර්කිට් එකක් සෑදීමේදී එම මයික්‍රෝකන්ට්‍රෝලරයට ප්‍රධාන කොටස් කිහිපයක් අපිට එකතු කරන්න සිදු වෙනවා. එනම් මයික්‍රෝකන්ට්‍රෝලර්, PIC මයික්‍රෝකන්ට්‍රෝලර් උදාහරණ වශයෙන් අපි 10627 මයික්‍රෝකන්ට්‍රෝලර් ගත්තාම මේ මයික්‍රෝකන්ට්‍රෝලරට ක්‍රියා කිරීම සඳහා ක්ලොක් සිග්නල් එකක් ලබා දීමට සිදු කරන්න වෙනවා. ඒ සඳහා අපි ඔසිලේටර් සර්කිට් එකක් පිටින් බාහිරින් සවි කිරීමට සිදු වෙනවා. එමනම් ඔසිලේටර් සර්කිට් එක සවි කරන්නේ කොහොමද? ඒ වගේම මේ මයික්‍රෝකන්ට්‍රෝලර් සඳහා පවර් සප්ලයි යුනිට් එකක් සවි කරන්නේ කොහොමද? වැනි කරුණු අපි මේ වීඩියෝ සීරීස් එකේ ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු. එහෙනම් අපි මේ වීඩියෝ සීරීස් එකේදී PIC 10628 කියන මයික්‍රෝකන්ට්‍රෝලර් සහ PIC 150 යන ප්‍රෝග්‍රෑමර් එක යොදා ගනිමින් assembly language එකෙන් සරල ප්‍රෝග්‍රෑම් එකක් ලියලා ඒ ප්‍රෝග්‍රෑම් එක මේ මයික්‍රෝකන්ට්‍රෝලර් තුළට ඇතුළත් කරලා ක්‍රියාකාරී පරිපථයක් සාදා ගන්නා ආකාරය පිළිබඳව ඊළඟ වීඩියෝ එකෙන් අධ්‍යයනය කරලා බලමු. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක් වේවා.